ඔන්න එහෙනම් කියපු විදිහටම ආයෙත් ආව අලුත් මලුත් AI tool එකක් එක්ක මම ඉක්මනටම මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ අපේ voice එකක් හෝ කාගේ හරි music audio එකක් දාලා AI වලින් animation cartoon video හදලා YouTube upload කරලා මුදල් හොයාගන්න පුළුවන් ලේසිම ලේසි ක්‍රමයක් ගැන. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරලා තියාගත්තොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඇත්තටම ඔයාලා මේ වගේ AI tool එකකින් animation cartoon video හදලා ලංකාවට නැතුව අනෙක් රටවල් වලට වීඩියෝ හැදුවා නම් ඔයාලට ඉක්මනින්ම දියුණු වෙන්න පුළුවන්. හරි එහෙනම් වැඩි කතා නැතුව අද අපි යමු අපේ වීඩියෝ එකට. හරි යාළුවනේ මුලින්ම ඔයගොල්ලෝ ඔයාගේ කැමතිම browser එක open කරගන්න. මම මගේ කැමතිම Chrome browser එක open කරගන්නවා මෙන්න මේ විදිහට. මම මෙන්න මේ විදිහට මගේ browser එක open කරගන්නවා. මේකේ යාළුවනේ search bar එකේ මම මෙන්න මේ display එකේ දාලා තියෙන විදිහට search කරගන්න. මම පහළ description box එකෙත් මේකේ link එක දාලා තියන්නම්. adobe animation YouTube free මේක නම adobe animation YouTube free කියලා search කරගෙන හරි මම මෙන්න මේ විදිහට මේක search කරගන්නවා මෙන්න මේ link එක මෙන්න මේක ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ මම මෙන්න මේකේ පළවෙනිම link එක මෙන්න මේ link එක මම ඒක click කරගන්නවා මෙන්න මේ වගේ interface එකක් තමයි බලා ගන්න වෙන්නේ මෙතන තියෙනවා make animation for YouTube for free කියලා. ඊට පස්සේ මෙන්න මේ වගේ display එකක මෙන්න මෙතනින් ඔයගොල්ලෝ මෙන්න මෙතන touch කරන්න. හරි යාළුවනේ. මගේ පොඩ්ඩක් connection අවුල්. ඒක නිසා පොඩි වෙලාවක් ගත වෙනවා මේක load වෙන්න. හරි යාළුවනේ. මෙන්න මේ විදිහේ හරි යාළුවනේ. මෙන්න මේ විදිහේ interface එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේකේ මේ character යන folder එක යටතේ character එකක් මම කැමති character එකක් තෝරගන්න ඉක්මනට ඔයගොල්ලන්ට පෙන්වන්න ඕන හින්දා මම මෙන්න මේ boy character එක තෝරගන්නවා ඊට පස්සේ මම මෙතන background කියන folder එකට යනවා මෙන්න මෙතනින් background කියන folder එකට යනවා මම මෙතනින් මට ලස්සනයි කියලා හිතෙන background එකක් මෙන්න මේ විදිහට select කරගන්න මම මෙන්න මේ background එක select කරගන්නවා ඔයාලට හොඳයි කියලා හිතෙන background එකක් මෙතෙන් select කරගන්න ඊට පස්සේ මෙන්න මෙතන recorder කියන option එකක් තියෙනවා මම ඒක click කරගන්නවා. ඔයාට මේකට ඔයාගේ voice එක හරි තව music එකක් උනත් මෙතනට add කරගන්න පුළුවන්. මම මෙන්න ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලා music එක add කරගෙන done දෙන්න. හරි යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ process එකකට ලක් වෙන මේක මේ දකුණු පැත්තෙන් processing කියලා මේ පේන්නේ. පොඩි වෙලාවක් ඔයාලගොල්ලන්ට ඉවසන්න වෙනවා මේක process වෙනකම්. හරි යාළුවනේ. මෙන්න මේ විදිහට තමයි මගේ හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට මේ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න පුළුවන්. ඔන්න මේ විදිහට තමයි මගේ වීඩියෝ එක ප්ලේ වෙන්නේ. ඕගොල්ලොත් ඔයාලට සුපිරිම animation character එකක් හදාගන්න. ඊට පස්සේ මෙතන download කියන option එකෙන් sign up වෙන්න. හරි. ඊට පස්සේ ඕගොල්ලොන්ට මෙන්න මෙතන උඩ එහා කෙළවරේ sign up කියලා option එකක් තියෙනවා. ඔයාලා ඒක click කරන්න. හරි යාළුවනේ ඊට පස්සේ මම මෙන්න මෙතන Google කියන option එක ලබා දෙනවා. ඔයාලට FB එකෙන් උනත් මේකට sign up වෙන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතනට මගේ කැමතිම Gmail එක ලබා දෙනවා. ඔයාලත් ඔයාලගේ Gmail එක ලබා දෙන්න. ඊට පස්සේ ඔයාලා ඔයාගේ හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට ආවන් පස්සේ ඔයාලා ඔයාගේ පාස්වර්ඩ් එක ලබා දෙන්න Gmail එකට අදාළව ඊට පස්සේ මෙන්න මෙතන next button එක දෙන්න හරි යාළුවනේ සාර්ථකව log වුණා ඊට පස්සේ මෙතන continue දෙන්න හරි යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි AI වලින් animation cartoon එකක් හදලා මුදල් උපයන විදිහ ඔන්න ඔහම තමයි මුදල් උපයන්න තියෙන්නේ හරිම ලේසි ක්‍රමයක් යාළුවනේ මේක ලංකාවේ ප්‍රසිද්ධ වුණේ නැතුණත් අනිවාර්යෙන්ම ඔයාලා පිටරටට මේ වීඩියෝ අප්ලෝඩ් කරලා අනිවාර්යෙන්ම ඔයාලට ගොඩ එන්න පුළුවන්. හරි එහෙනම් මම අද කරපු වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන්ම මගේ channel එක subscribe කරන්න. ඊට හැපැත්තේ තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලෝගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි යාළුවනේ තවත් AI tool එකකින් මම හමු වෙනකන් ඔයාලා පරිස්සමෙන් ඉන්න.